හරි. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා තව ස්ට්‍රක්චර් ඇනලිසිස් ගානක්. ඒ කියන්නේ ස්ට්‍රක්චර් ඇනලිසිස් වල බෙන්ඩින් මොමන්ට් සහ ෂියර් ෆෝස් ඩයග්‍රෑම් එක අදින ගානක්. මේකේ මම ඉක්වේෂන් එක අරගෙන ගාන හදන විදිහ කියලා දෙන්නේ නැහැ. ඒක මම කලින් වීඩියෝ එක කරා ඒක බලන්න. අපි තව ගණන් එහෙම හදමු. මම මේකෙන් කියලා දෙන්නේ සරලව මේ බෙන්ඩින් මොමන්ට් and shear force එක සරලවම තේරුම් ගන්න කෙටිම ක්‍රමය. මේ ගානෙන් පස්සේ බෙන්ඩින් මොමන්ට් ඩයග්‍රෑම් එකක් සහ shear force එකක් ඕගලන්ට ඇඳලා ඒක හරිද වැරදි කියන එක නිශ්චිතව තහවුරු කරගන්න පුළුවන්. හරිද? හරි. අපි යන් ගානට. මෙතන මම කියනවා මට simply supported beam එකක් තියෙනවා. simply supported beam එකක්. මෙතන W කියලා force එකක් තියෙනවා. මෙතන 2W කියලා force එකක් තියෙනවා. හරිද? හරි. මම මේ දොරවල් ඒ සමාන දොරවල් වලින් තියෙන කියලා ගන්නවා. හරිද? හරි. එතකොට මේ ඒ දොරවල් වලින් තියෙන අපි ස්ට්‍රක්චරල් ඇනලිසිස් වල බෙන්ඩින් මොමන්ට් ෂියර් ෆෝස් වෙන ගානක අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ රියැක්ෂන් දෙක හොයාගන්න එක. මම මෙතන A කියලා දානවා, මෙතන B කියලා දානවා. එතකොට මෙතන ෆෝස් එක RA කියලා එනවා රියැක්ෂන් එක. මෙතන රියැක්ෂන් එක RB කියලා එනවා. හරි. දැන් මේ රියැක්ෂන් හොයාගන්න ලේසිම ක්‍රමය තමයි අපිට මෙතන මෙන්න මේ මොකක් හරි ලක්ෂයක් වටා මොමන්ට් එකක් ගන්න එක. එතකොට ඒ ලක්ෂය වටා මොමන්ට් එකක් ගත්තාම මේකේ මොමන්ට් වල එකතුව 0 වෙන්න ඕනේ. ඇයි 0 වෙන්න ඕනේ? වදන්නවා මේක ස්ටිල් බීම් එකක් හරි කොන්ක්‍රීට් බීම් එකක් හරි වෙලා මේක මම සෙල්ෆ් වේට් එක 0 කියලා අරන් තියෙන්නේ. මෙන්න මේ ෆෝස් දෙකක් දුන්නොත් මෙන්න මේ වගේ සැගින් එකකට මේක යයි. හැබැයි සැගින් එකට ගියාට පස්සේ මේක රොටේට් වෙන්නවත් නැතුව මූව් වෙන්නවත් නැතුව නිශ්චලව තියෙනවා. ඒ කියන්නේ මේකේ අසමතුලිත ගුණයක් හෝ අසමතුලිත බලයක් නිසා කිසිම දෙයක් මේකට වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේකේ total force ටික 0 මේකේ moments ටික 0. හරිද? එතකොට internal force තියෙනවා. හැබැයි external මේකට ඇති වෙන බල ටික 0 වෙන්න ඕනේ. හරිද? හරි. එතකොට මම මෙන්න මේක වටා ගුණයක් ගන්නවා. මේක වටා ගුණයක් ගන්නවා. A වටා ගුණයක් ගත්තට පස්සේ මම RB වැඩි කිරීම 3A සමානයි. එයි වාමාවර්ත ගුණ ටික දක්ෂිනාවර්ත ගුණ ටික සමාන වෙන්න ඕනේ. එතකොට වාමාවර්ත ගුණේ තියෙනවා RB වැඩි කිරීම 3A, දක්ෂිනාවර්ත ගුණය W වැඩි කිරීම A, W වැඩි කිරීම A ධන 2W වැඩි කිරීම 2A. එතකොට RB කියන එක අපිට එනවා 5W බෙදීම 3. එයි දෙවරක් දෙක 4W මේ W එක 5W 5W බෙදීම 3යි. හරිද? හරි. එතකොට අපිට RA කියන එක හොයන්න පුළුවන්. මේ total force ටිකෙන් 3W ගෙන් අඩු කරා නම් 5W බෙදීම 3ක් අපිට RA එනවා. එතකොට RA එනවා 4W බෙදීම 3යි. එතකොට දැන් අපි රියැක්ෂන් දෙක හෙව්වා. හරිද? හරි. දැන් මම යන්නේ මේකේ shear force diagram එක අඳින්න. හරිද? අපි බලමු. අපි මම ආයේ මේ beam එක ඇද ගන්නවා. මෙතන W මෙතනත් 2W. දැන් මෙතන මම force එක මැද ගන්නවා. රියැක්ෂන් එක RA සමානයි RA කීයද 4W බෙදීම 3යි RB කීයද 5W බෙදීම 3යි. හරිද? හරි. දැන් මං ප්‍රස්ථාරයක් විදිහට ඇන්දොත් මෙන්න මේ බීම් එකේ කොන්ක්‍රීට් බීම් එකක් කියලා හිතන්නකෝ. එතකොට මෙන්න මේ අන්තිම අංශුව හරි මෙන්න මේ කෑල්ලටම හරි මෙතෙන්ට වෙනකම්ම එක ෆෝස් එකයි යෙදෙන්නේ. මොකක්ද? මෙන්න මේ එක්ස්ටර්නල් යෙදෙන 4W කියන ෆෝස් එක මෙතන ඉඳන් මෙතෙන්ටම තියෙන්න ඕනේ. එහෙමනේ. මෙතන ඉඳන් මෙතෙන්ටම මේ ෆෝස් එක තියෙන්න ඕනේ. එතකොට මම shear force එකෙන් මම ඉහළට ප්ලස් කියලා ගන්නවා පහළට මයිනස් කියලා ගන්නවා. මේක ඕගලන්ට කැමති විදිහට ගන්න. ඒක ප්‍රශ්නයක් නෑ. බෙන්ඩින් මොමන්ට් ඩයග්‍රෑම් දෙකේ දඩ රින උඩයට මාරු වෙන එක විතරයි වෙන්නේ. shear force එකෙත් එහෙමයි. හරිද? ඔයා මෙතන sin convention එක දැම්මනේ. ඉහළට දන පහළට රින. එහෙනම් මෙන්න මේ කෑල්ලට වෙනකම් මෙන්න මේ 4W බෙදීම 3 එනවා. ප්ලස් 4W බෙදීම 3ක බලයක් මෙතන නම් මෙතෙන්ටම යෙදෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මේ ප්ලස් මෙහෙට තියෙන බලයට ඊට පස්සේ යෙදෙනවා මෙහෙට බලයක්. එතකොට මේ 4W බෙදීම 3ෙන් අඩු වෙන්න ඕනේ මෙන්න මේ W. එතකොට W බෙදීම 3ක් තමයි මේක ධන වෙලා මේක අනිත් පැත්තට ආවට පස්සේ එතකොට මෙන්න මෙතන W බෙදීම 3ක බලයක් තමයි shear force එක තමයි තියෙන්නේ. හරිද?
එතකොට මේ කියන්නේ මේ දෙකේ සම්ප්‍රයුක්තය. ඊට පස්සේ ඒක මෙන්න මෙතෙන්ට වෙනකන් යනවා. W බෙදීම 3. දැන් මොකද වෙන්නේ? මේ 4W ආව මෙතෙන්ට වෙනකන් W එකක් යටට ගියා. ඒ නිසා මේ 4W බෙදීම මේ W කඩු කරාම 3 W බෙදීම 3යි. එහෙනම් W බෙදීම 3 මෙතෙන්ට එනකන් එනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? 2යි W බෙදීම 2යි W බෙදීම 2යි W බලය යටට යදෙනවා. එතකොට W බෙදීම 3න් W බෙදීම 3න් අඩු කරාම 2යි W බලය minus 5යි W බෙදීම 3යි. දැන් shear force එක මොකද වෙලා තියෙන්නේ? minus වෙලා 4යි W බෙදීම 3යි. එහෙනම් 5යි W කියන්නේ මෙන්න මේ කෑල්ලටත් වඩා ලොකු කෑල්ලක් වෙන්න ඕනේ. මේ හරියට විතර අපි ගමු. එතකොට මේක minus 5යි W බෙදීම 3යි. හරිද? මෙතන ඉඳන්. එතකොට මෙතන ඉඳන් මේක මෙන්න මෙහෙම මෙතෙන්ට වෙනකම්ම මේ 5W minus 5W බෙදීම 3 යනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මෙතන ඉඳන් මෙහෙම ආවා W ගුණාට පස්සේ මෙහෙට ගියා. මෙතන ඉඳන් මෙතෙන්ට යනවා. මේක ඇල්ල නෑ. ගියාට පස්සේ මෙතනදී මොකද වෙන්නේ? පහළට තියෙන බලය මෙන්න මෙතනින් ආයි ඉහළට බලයක් තියලා මේක 0 වෙනවා. එතකොට මේක තමයි මේකේ මෙහෙම මෙතන ඉඳන් මෙතෙන්ට මෙහෙම. ඕක තමයි ඔගේ shear force diagram එක. දැන් මේකේ bending moment diagram එක අඳිනකොට ඔගොල්ලෝ තියරි එකක් ඉගෙනගෙන තියෙනවා dm over dx equal minus sx කියලා. මොකක්ද මේ කියන්නේ? shear force එක bending moment diagram එකේ අනුක්‍රමණය කියනවලු. හැබැයි shear force එකේ plus නම් bending moment එකේ අනුක්‍රමණය minus shear force එක minus නම් bending moment diagram එකේ අනුක්‍රමණය plus. මේක හිමීට හිතලා බලන්න ඔයගලන්ට තේරෙයි මොකද්ද මේකෙන් කියන්නේ කියලා. හරිද? හරි. දැන් මම bending moment diagram එක අඳින්න යන්නේ. අපි shear force diagram එක ඇදලා තියෙන්නේ. හරි. මෙතන දැන් මෙතෙන්ට මොකද්ද? ධන අනුක්‍රමණය. මේ තියෙන්නේ shear force එක ධන. shear force එක ධන නම් අනුක්‍රමණය bending moment diagram එකේ අනුක්‍රමණය ඍණ. එහෙනම් ඍණ අනුක්‍රමණයක්. හැබැයි bending moment diagram අනුක්‍රමණය සමාන වෙනවා shear force එකට. හරිනේ? හරි. එතකොට එහෙනම් මේකේ අනුක්‍රමණය මෙන්න මේ වගේ අනුක්‍රමණයක්. මේකේ අනුක්‍රමණය m කියන එක සමාන වෙන්න ඕනේ shear force එක කීයද මෙතෙන්ට 4W බෙදීම 3යි. 4W බෙදීම 3යි. හැබැයි minus. ඇයි shear force එක plus නම් bending moment diagram එකේ අනුක්‍රමණය minus. හරිද? හරි. මෙතෙන් නම් මෙතෙන්ට මොකද වෙන්නේ? plus sx. ඒ කියන්නේ plus shear force එකක් තියෙනවා. ඒ shear force එක සමාන වෙනවා bending moment diagram එකේ අනුක්‍රමණයට. මේක plus වුණාට අනුක්‍රමණය minus. ඔයගොල්ලෝ දන්නවා මෙහෙම ගත්තාම මේක y සමානයි mx. මෙහෙම ගත්තාම y සමානයි mx plus c. මෙහෙම ගත්තාම y සමානයි minus mx. මෙහෙම ගත්තාම මේක y සමානයි minus mx minus c. මෙහි අතර යන ඔක්කොගෙම අනුක්‍රමණය ධන, මේ අතර යන ඒ වගේ ඔක්කොම අනුක්‍රමණය ඍණ. දැන් මෙතන shear force එක වැඩි කියන්නේ අනුක්‍රමණය වැඩි. එහෙනම් මෙතන shear force එක අඩුයි කියන්නේ අනුක්‍රමණය අඩුයි. එහෙනම් මේ ඇන්ගල් එකට වඩා මේ ඇන්ගල් එක අපිට මෙහෙම කෙලින්ම ගන්න බෑ. ඒකට වඩා අනුක්‍රමණය අඩු එකක් යන්නේ. මෙතන ඉඳන් මෙතෙන්ට මොකද වෙන්නේ? අනුක්‍රමණය ප්ලස් වෙනවා. ඇයි? shear force එක minus. එහෙනම් shear force එක minus කියන්නේ මේකේ අනුක්‍රමණය ප්ලස් වෙනවා. හැබැයි මේ දෙකටම වඩා මෙතන බෑම වැඩි වෙන්න ඕනේ. ඇයි? මේ දුරවල් අපි දන්නවා ඒ කියලා. 2 දුරක් පහළට ආපු එක ඒ දුරකදී ඉහළට නගින්න මෙතන අනුක්‍රමණය වැඩි වෙන්න ඕනේ. ඒක අපිට shear force එකනොත් ඇවිල්ලා තියෙනවා. මෙතන 5W බෙදීම 3යි. shear force එක minus කියන්නේ shear force එක සමාන වෙනවා bending moment diagram එකේ අනුක්‍රමණයට. හැබැයි ඒකේ අනිත් පැත්ත. එහෙනම් මේක 5W බෙදීම 3 හැබැයි plus. එහෙනම් මේක මෙතනදී ගිහිල්ලා 0 වෙනවා. එතකොට මෙන්න මේකේ shear force diagram එක මෙන්න මේකේ bending moment diagram එක. ඔයගලන්ට structure analysis වල මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම වීඩියෝ එකක් කරලා දාන්නම්. ඔයගොල්ලෝ යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න පුළුවන්, ටෙක්නිකල් කොලෙජ් එක වෙන්න පුළුවන්, ප්‍රයිවට් යුනිවර්සිටි එක වෙන්න පුළුවන්. ඔයගොල්ලන් කොහොම හරි
මේ ස්ට්‍රක්චරල් ඇනලිසිස් සබ්ජෙක්ට් එකට දෙන්න පුළුවන් හෙල්ප් එක මම දෙනවා. ඒ වගේම තමයි මගේ සයිට් ඉන්ජිනියර් කියලා channel එකක් තියෙනවා. ඒකෙදි අපි සයිට් එකේ වෙන ප්‍රැක්ටිකල් ගැන කතා කරනවා. මේකේ මම ස්ට්‍රක්චරල් ඇනලිසිස් ඇන්ඩ් ඩිසයින් ගැන කතා කරන්නේ. ඔයගලන්ට තේරෙන්නේ නැති තැන් මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් එකකින් දාන්න. කමෙන්ට් එකක් දාන්න. ඒක සයිට් වෙන්න පුළුවන්, ප්‍රැක්ටිකල් නොලෙජ් වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. මම ඒක ගැන වීඩියෝ එකක් ඉස්සරහට කරන්නම්. ස්ට්‍රක්චරල් ඇනලිසිස් ඉගෙන ගන්නවට විශේෂයෙන්ම මට කියන්න මෙන්න මේ දේවල් ටික කියලා දෙන්න සහ මෙන්න මේ දේවල් අපිට තේරෙන්නේ නැහැ කියලා මම ඒ දේවල් ටික ඉස්සරහ වීඩියෝස් වලින් කතා කරන්න. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.